අපි හඬනවා වචන නැති හඬකින් වනාන්තරේ රුධිරය බිම වැඩට දවසින් දත් තියෙන එක අපරාධයක්ද? අලි ඇතුන්ගේ ජීවිතයත් වටිනා නේද? අපි හඬනවා වචන නැති හඬකින් වනාන්තරේ රුධිරය බිම වැඩට දවසින් දත් තියෙන එක අපරාධයක්ද? අලි ඇතුන්ගේ ජීවිතයත් වටිනා නේද? අම්මා අලි පැටියව රැකගෙන යන ගමන් ගුලියක් ඇවිත් කඩනවා ඒ සිහින සමන්. මිනිසා කියන නාමය තියෙන සත්වයා ඇත්තටම කවුද මෙතන මෘගයා? වනය කියන්නේ ඔවුන්ගේ ගේ, අපි හදන බිත්ති ඔවුන්ට දුකයි නෙවෙයිද බය? දත් කෑල්ලකට සල්ලි කඩදාසියකට ජීවිතයක් වැටෙන්නේ මිනිසත්කම් වලට. අපි හඬනවා වචන නැති හඬකින් වනාන්තරේ රුධිරය බිම වැටෙන දවසින් දත් තියෙන එක අපරාධයක්ද? අලි ඇතුන්ගේ ජීවිතයක් වටිනා නේද? අපි හඬනවා වචන නැති හඬකින් වනාන්තරේ රුධිරය බිම වැටෙන දවසින් දත් තියෙන එක අපරාධයක්ද? අලි ඇතුන්ගේ ජීවිතයක් වටිනා නේද? වේදනාවට වචන නෑ, ඇස් දෙක කතා කරනවා. වැටෙනකොට මහා කඳ පොළොව දුකින් කම්පන කරන රැයක් පුරා හඬන පැටියා ඒ හඬ ඇහෙන්නේ නැද්ද සමාජයට? සංවර්ධනය කියලා අපි හඬන ගමන් නැති කරන්නේ ජීවිත, නැති කරන්නේ වනයම. හෙට දවසේ ළමයි අහයි අලි කොහෙද? ඡායා රූපයක් විතරක් ඉතිරි වෙයිද? බුලත් එකට හඬක් නෑ, ඒත් ඒක කඩනවා හදවතක් නෑ කියලා හිතන හැඟීම සතුන්ටත් වේදනාව තියෙනවා. ඒක තේරුම් ගන්න එකයි මනුස්සකම. අපි හඬනවා වචන නැති හඬකින් වනාන්තරේ රුධිරය බිම වැටෙන දවසින් දත් තියෙන එක අපරාධයක්ද? අලි ඇතුන්ගේ ජීවිතයත් වටිනා නේද? අපි හඬනවා වචන නැති හඬකින් වනාන්තරේ රුධිරය බිම වැටෙන දවසින් දත් තියෙන එක අපරාධයක්ද? අලි ඇතුන්ගේ ජීවිතයත් වටිනා නේද? මේ රැප් එක සින්දුවක් නෙමෙයි, ඒක හඬක් කතා කරන්න බැරි අයගේ. අලි ඇතුන් මරණ එක නවත්තන්න, මනුස්සකම තියාගන්න.